ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ මාෆියා නම් නෙමෙයි, හරිද? අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි රේසින් ගේම්ස් වලට කැමති, ඒ වගේම පටම සාමාන්‍යයෙන් හොඳ ග්‍රැෆික්ස් ක්වොලිටි එකක් තියෙන, හොඳ කියන්නේ සාමාන්‍යයෙන් මිඩ් රේන්ජ් එකේ යන ග්‍රැෆික්ස් ක්වොලිටි එකක් තියෙන සුපිරිම ගේම් එකක්. ඉතින් මේකත් NF Need for Speed ලගේ සුපිරිම ගේම් එකක්. ඉතින් 2012 Need for Speed 2012 ආපු සුපිරිම ගේම් එක තමයි මේක. ඉතින් අද යන් අන්න ඒ ගේම් එක ප්ලේ කරන්න වීඩියෝ එක පටන් ගද්දිම කියන්න තියෙන්නේ අර බලන්න වීඩියෝ එක ලයික් කරලා තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට එකතු වෙන්න. ඉතින් අපි යන් ඉස්සරහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි යන්න තියෙන්නේ. චුට්ටක් කරලා යනවා ලෝඩ් වෙන්න. අවුලක් නෑ. පොඩ්ඩක් බලන් ඉන්න. හරිද? මෙන්න මේ විදිහට තමයි. හරි. ඔන්න ගයිස් අපේ පෝච් එක. පෝච්චේද පෝෂ්ද මොකක්ද දන්නේ නෑ. හරි මේ තියෙන්නේ අපේ කාර් එක ගයිස්. සීට දෙකක් සිංගල් ප්ලේයර් කරලා තියෙනවා අපිට. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරිද? හරි. මේක තමයි ගේම් එක. හරිද? දැන් මං පොඩ්ඩක් ප්ලේ කරලා බැලුවා. අපි බලමු පොඩ්ඩක් මේකේ මුලට ගන්න බැරිද? කමක් නෑ ගයිස් අපි පටන් ගන්න ටික විතරයි මං පොඩ්ඩක් ප්ලේ කරලා. හරි අපි යන් ස්ටෝරි එක පැත්තට මේකේ. හරිද? ස්ටෝරි කියලා මෙන්න මේ වෙන මොඩ් එකක් තියෙනවා. අපි ස්ටෝරි ගේම් එක පැත්තට යමු. පොඩ්ඩක් ඉන්න බලන්න මේ පැත්ත කන්ටිනියු කරන්න. කනෙක්ෂන්. හරිද? ඒකට යන්න බෑ ගයිස්, කනෙක්ෂන් ඉල්ලනවා. අපි නෝමල් ගේම් එක ප්ලේ කරමු. මොකද මට දැන් කනෙක්ෂන් එකක් නැති නිසා. හරි ඔන්න ගයිස් පිරිම කාර් එකක් බස්සලා තියෙන්නේ. ඉතින් අපි යන් ඉස්සරහට. ඉතින් අපි පොඩි මිෂන් එකක් ප්ලේ කරමු. පොඩි මිෂන් එක නෙමෙයි, අද මිෂන් එක නෙමෙයි ගේම් එකේ මත් ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් අපි යන් මිෂන් පැත්තට. අපි බලමු පොඩ්ඩක් මිෂන් තියෙන්නේ කොයි පැත්තටද කියලා. හරි මේක තමයි මැප් එක මේකේ. අපි යන් පොඩ්ඩක් මිෂන්ස් තියෙන පැත්තට. මෙතන රේසස් ඔව්. මෙතන මිෂන් එකක් තියෙනවා, මෙතන මිෂන් එකක් තියෙනවා, මෙතන තියෙනවා, මෙතන තියෙනවා, මෙතන තියෙනවා. තව කොහෙද තියෙන්නේ? මේ හරි. හරි අපි මෙන්න මේ මිෂන් එකට යන්. මොකද අපි ඉන්නේ මෙතන අපිට පොඩ්ඩක් දුර වැඩි මිෂන් එකකට තමයි අපි යන්න බලන්නේ. හරි ඔන්න එහෙනම් අපි යන් මිෂන් එකට. ඔන්න ගයිස් මම දාගත්ත වේ පොයින්ට් එක. අපිට වේ පොයින්ට් එක බලාගෙන ගිහිල්ලා දැන් මාරම හුරු හරිද මාෆියා ගහලම. මම ඔය වීඩියෝ එක තුනක් කියලා මිෂන්ස් කියනවා හරිද? දවස් දෙක තුනකින් වීඩියෝ එක කරන ගණන් ගන්න එපා. යන් පොඩ්ඩක් එහෙම තමයි. කනෙක්ෂන් ප්‍රශ්න තියෙනවා. වීඩියෝ එක රෙකෝඩ් කරන්න ප්‍රශ්න තියෙනවා. අවුලක් නෑ අපි යන් ඉස්සරහට. ටිකක් ගයිස් මේ ගේම් එක ලෝ එන්ඩ් PC වලට නම් පොඩ්ඩක් විතර අමාරුයි. ඒ කියන්නේ පොඩිම PC වලට ග්‍රැෆික් කාඩ් එකක් ඕනේ. ඉතින් මා මේකත් හයි ග්‍රැෆික්ස් දාලා, මොකද ෂැඩෝ හයි දාලා, ඒ වගේම පළවෙනි එක විතර හයි දාලා තියෙන, අනිත් ඔක්කොම ලෝ දාලා තමයි ගහන්නේ. ඉතින් ඔයාලට මේකේ හයි ග්‍රැෆික්ස් බලා ගන්න බෑ. හරිද? ඔයාලට ඉතින් සාමාන්‍යයෙන් 2GB වගේ RTX 50 වගේ කාඩ් නෑ, 2GB වගේ මාත පොඩි කාඩ් එකක් තියෙනවා නම් මේ ගේම් එක පොඩ්ඩක් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් i5 4 gen එකකින් වගේ CPU එකක් තියෙනවා නම් ඉතින් අපිට තව අවශ්‍ය නෑ. යම් දැන් අපි යන ගමන් ඉන්නේ. යලු පොඩි ටිකක් දුර යන්න අපි යන ගමන් කතා කරමු. හරිද? ඉතින් ගයිස් තාම වීඩියෝ එක ලයික් කරන්න නැත්නම් මේ ලයික් කරන්න, හරිද? චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ සුපිරිම ගේම්ස් හදනවා. මෙන්න මේ මොකක්ද? ඒ ලැම්බර්ගනි යන්නේ ලැම්බෝගිනි. ලැම්බෝගිනි. හරිද? පොඩ්ඩක් බලන්න මොකද්ද අපිට මෙතන කරන්න තියෙන්නේ. මෙතන ගයිස් අපි ලැම්බෝගිනියට චේන්ජ් වෙමු. පුළුවන් ඇති මං හිතන්නේ පොඩ්ඩක් ඉන්න බං. චේන්ජ් වෙන්න පුළුවන් ද බලන්න ලැම්බෝගිනියට. බලමු මේක අර ඔබලා කනෙක්ෂන් එරර් කියලා තමයි එන්නේ ගයිස්. බලමු පොඩ්ඩක් ඒක අවශ්‍ය නෑ. අර අපි පගානින් යමු. මොකද මේ ඕනේ නෑ ලැම්බෝගිනි ගන්න. ඕන නම් ප්‍රෙස් go to store. හරි ස්ටෝර් එකට යන්න අපිට මේ බයි කරන්න තියෙන්නේ. හරි. මේකත් ගයිස් මං බයි කරලා තමයි ඒක බයි කරන්නේ. අපිට මේක නිකන් දෙනවා මුලින්ම හම්බෙන්නේ මේක අරගෙන එන්න. හරිද? මුලින් බලන් දෙයක් නෑ මේ පොත් මේ එන්නේ මේ ට්‍රේලර් එක යන්නේ. හරිද? කියන්නේ කාර් කාර් සෙට් එක හරි. ඊට පස්සේ වීඩියෝ ගිය තැනම ගියා දැක්කද? පේනවද? බලන්න දැන් පේනවා. තැනම ගියා කොහොම හරි. හොඳට බලන්න ඔක්කොම පේනවා. හරි. මෙන්න මෙන්න. අම්මා සීනි. කොහොමද යන්නේ? ගයිස් ටික දවසකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. අනිවාර්යෙන් සෙට් වෙලා ඉන්න. මේ වගේ මේ ගේම් එකේ තව ගේම් ප්ලේ වීඩියෝස් ගන්න. හරිද? ගියා ඉස්සරහට පොඩ්ඩක් දුර වැඩිද මන්දා. කොහොමද පගානි හොඳයිද කියන්නේ පගානි නෙමෙයි පෝෂ් පෝෂ්. හරිද? දැන් මේ පැත්තට දාන්න තියෙන හරි සෙට් එක. ඉස්සරහ වැරදි ගයිස් මං දන්නේ නෑ මේක බලන විදිය ඉස්සරහ. අයියා කියන්නේ අපි ඉස්සරහට සුපිරි වාහන ටිකක් බස්සමු මේ ගේම් එකට. ඉතින් මේ ගේම් එකේ සුපිරිම සුපිරි වාහන ටිකක් තියෙනවා බස්සමු. දැන් ගයිස් ග්‍රැෆික්ස් නම් සාමාන්‍යයෙන් හොඳයි.. ඔයාලා මේ සාමාන්‍යයෙන් 720වත් දාලා බලන්න මේ බලන්න. මොකද මේ එහෙම වුණොත් එහෙම නැති වුණොත් ඔයාලට මේ ගේම් එකේ මං ගහන ග්‍රැෆික්ස් එක බලා ගන්න බැරි වෙනවා. මේකේ ග්‍රැෆික්ස් නෑ අවුලක් නෑ. මේ පොඩ්ඩක් මේ ගේම් එකේ හාෂ් වෙලා හරිද? ඔයාලා වෙන චෛත්‍යයක් වගේ කොට ඇවිත් තියෙනවා. චෛත්‍ය නෑ පිළිමයක් බෑ හරිද? හරි හරි. ගයිස් පිළිම මේ ටිකක් තියෙනවා. ඉතින් අර පරිසර දෙනවා නම් ගණන් ගන්න එපා. ඒක තමයි කියන්න තියෙන්නේ. හරිද? ඔන්න ගයිස් යට කඩාගෙන යනකොට කඩාගෙන යනකොට දන්නේ නෑ ඉතින් මේ ගේම් එක ඉතින් ටිකක් අම්මට කඩන් යන්න බෑ ඔය. මෙන්න මේක තමයි යන්න තියෙන්නේ. බලන්න බලන්න. මෙහෙම අපි යනවා දැන් ගයිස් 105 105ට යනවා. ඔහොම යන්න, ඔහොම යන්න, ඔහොම යන්න. කිසි ප්‍රශ්නයක් නෑ, ඔහොම යන්න. හරිද? මෙයා, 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 ඔහොම යන්න. ඔහොම යන්න. ඔහොම යන්න, ඔහොම යන්න, වේගෙන් යන්, වේගෙන් යන්, වේගෙන් යන්. හරි, වැදුනා අම්මා. හරි. අම්මට උඩු මේ මොකද්ද උනේ? අඩෝ සැපටම වැදුනා හරිද? ගණන් ගන්න එපා, පොඩි අවුලක් ගියා මේ එකේ අවුලක් ගියා හරිද? මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකේ එකපාර කළු වුණා. ප්‍රශ්නයක් නෑ යා. පොඩ්ඩක් අපි මේ සවුන්ඩ් වැඩි කරගමු. ඕකට නම් මං සවුන්ඩ් වැඩි කරන එක පේන්නේ නෑ ගයිස් හරිද? ඒක මේ Xbox එකෙන් Xbox screen record එකෙන් තමයි කරන්නේ. ස්ක්‍රීන් රෙකෝඩ් එක නෙමෙයි හරිද? ඔයාලා මේ අම්මට අඩෝ අම්මට මොනවද ඇනිමේෂන් අඩෝ වැදුනා කුඩු වෙන්න මොන්ගේ අම්මට සිරි කාර් එකේ බලන්නකෝ මේ කවුද මේ කණ්ණාඩි ටික මට මතක නෑ සයිඩ් කණ්ණාඩි ටික බලන්න. එක කන්නේ හරි ගැලවිලා හැලුණා තැන එකක් ඇලවිලා කඩලා ගිහලා තියෙන දැන්. එහෙනම් කාර් එක ගන්න දෙයක් නෑ. අඩෝ බැක් ෆයර් වදින්නේ නේ මං දැන් දැක්කේ ඒක. හරිද? හරි හරි අර ටික දැන් අර ටික දැන්. ආ මෙතනින් කාර් එක හදාගන්න පුළුවන් ඔය. කියන්නේ හදාගන්න කියන්නේ ඔන්න ඔහොම මැදින් ගියා ඔටෝම හැදෙනවා කාර් එක. ආ දැක්කා. මේක ගයිස් වාහන මේ මොඩිෆයි එහෙම කරන්න පුළුවන් හරිද? තාම මිෂන් ප්ලේ කරලා නැති හින්දා මොඩිෆයි කරන්න බෑ. මෑ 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 මෙන්න මෙතනින් බලන්න දාන්න. හරි හරි. දැන් මෙතන දැන් පාර මේ මෙතන ඩේන්ජර්ස් මේ පැත්තේ. මෙතන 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 මෙහෙම කැලේ පාර කියන්නේ අඩෝ ප්ලේන් එකක් කඩන් වැටිලා දැක්කද? මේ ගයිස් පෙන්නන්න බෑ හරවලා. දැන් මෙහෙම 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 මෙහෙම. මොකද මෙතන යන්නේ? මෙතන මෙතන මෙතනට යන්න. මේ ගයිස් මිෂන් එකට ආවේ හරිද? ඔය වදිනවා ලයින් එකට යන්න බෑ. ඔන්න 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 මේ පැත්තේ මේ පැත්තේ නෙමෙයි. මෙතන යන්න මෙතන. අඩෝ වට වට. මෙතන නේ. යන් ගයිස් මිෂන් එකට. යන් ආර් දෙමු. ආ හරි ඔන්න මං ආර් දුන්නා ගයිස් මිෂන් එකට තමයි දැන් යන්න හදන්නේ. අම්මට සිරි අඩෝ අලුත් කාර් එකක්. අඩේ අඩේ මං මේ කාර් එකක් ගන්න හිතන්නේ නෙමෙයි ගයිස්. ආ ඒ වුණාට මේ අර හොඳයි කියලාත් හිතුණා. මේක පොඩි බොකු ගතියක් තියෙන්නේ. අරකට වැඩිය අරක මරු නේද? මේක අපි පොඩ්ඩක් බලමු කාර් එක ගැන තියෙන්නේ. අඩෝ මං මිෂන් එක කියලා එතලා ආවේ මෙච්චර දුර. අඩෝ මැප් එකේ වෙන්නේ මිෂන්ස් රේසස් කියලා නේ. ආ වැදුනේ කියලා මං පුදුම වෙන්නේ. මේකේ කැමරා එක ඇන්ගල් එක පොඩ්ඩක් වෙනස් කරලා බලමු. කැමරා ඇන්ගල් එක මෙච්චර ඇති. මෙච්චරයි ගයිස්. මං නම් හිතන්නේ ගයිස් මට නම් සෙට් වෙන්නේ කාර් එක අර අඩෝ මේ පිටිපස්ස බලනවා මේකේ දෙපැත්තට ස්පොයිලර් එකක් ඇත්තම. අඩෝ අඩෝ කමක් නෑ ගයිස් අපිට හම්බුණ කාර් එකනේ අපි යන්න. ඔය බයර් එක දා යන්නත් හරි. කමක් නෑ. අඩෝ මේකේ මේ ඔයාලට ඇහෙනවා ඉතින් මෙහෙම සද්ද. අපි යන් දැන් පොඩ්ඩක් මැප් එක පැත්තට. හරිද? අපි මැප් එක පිස්සු කෙලිනවා. අඩෝ අපිට මේ ලාසර් සෙට් එකක් කරලා තියෙන්නේ රේස් එකක් රේස් එකක්. මෙතන ගයිස් තියෙනවා ස්ප්‍රින්ට් රේසස් ඊසි හාඩ්. අපි යන් මෙතනට. ඊසි වේ පොයින්ට් එක දාලා. අඩෝ දැන් මෙහා කොනින්ද එහා කොනට යනවා කමක් නෑ ගයිස්. ආතල් එකක් ගන්න එපා ගේම් එකක් ගත්තලා මිෂන් එක ගහන නෙවෙයි ඉන්නේ. ඉතින් ගයිස් දැන් තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් ලයික් කරලා නැත්තම් අනිවාර්යෙන්ම ඔය ලයික් බටන් එකට දඩෝරියන් කාලයක් ගහලා සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න හරිද? ටැකබැල්ලි නෑ මේ කොහෙද පෙන්නන්නේ? අඩෝ මෙතනින් පාරක් තිබිලා ගයිස්. අඩෝ මෙතනින් පාරක් තිබිලා ගියා. මං දැක්කේ නෑ මෙච්චර වෙලා. වටේ පිටේ සද්ද එනවා නම් ගණන් ගන්න එපා. දැන් සද්දයක් කරනවා ඔයගොල්ලෝ කැම් එකට ඇහෙන්නේ මයික් එක කියන්නේ ඔය කැම් එක මේ කියන්නේ මේ මයික් එකට ඇහෙන්නේ නෑ. යා. මේ පාරේ පෙන්නන්නේ පොලිස් දැන්. දැක්කේ නෑ හරියට මෙතනින් ගියපු වාහනේ මොකද්ද කියලා. අඩෝ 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 අර පැත්තට අර පැත්තට අර පැත්තට. Reverse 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 reverse. අටු පස්ස වැදුනා. සිහි නැති වෙන්න ඕන. ඔය ගයිස් පස්සේ ඉවරයි නේ කාර් එක. ඉතින් ගයිස් 2005 ගැහුවනම් මේ ඔය බැරල් වගේ ඒවා ඔයගොල්ලන්ට පුරුදුයි. හරිද මේ ගේම් එකේ? අපෝ මේ අම්මා සිරි පෙන්නන බලපංකෝ මේ අපි යන්න තියෙන්නේ වෙනම පැත්තකට. මේකේ පාර පෙන්නන්නේ එන අවුල් විදිහකට. හරිද? අපි මේ මන්තිර පැරදි පැත්තෙන් යන්නේ. අඩෝ කොහොමද කාර් එකේ ගිරෙන් තියෙන සද්දේ? ගැම්මක් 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 හරි ගැම්මක්. අඩෝ අර පාර ගියාම යන්න වෙන්නේ. අවුල මේ පාරට මාරු වුණා ගයිස්. අඩෝ මේ කාර් එක සුපිරි ගයිස්. නෑ මේක ටොප් ස්පීඩ් එක 155 වගේ නේ. අපි අර පැත්තට අර පැත්තට ගයිස් හරිද? සුපිරිම කාරයක්. අපි ආර් ඔබලා දාමු දැන් මේකේ නේද මං හිතන්නේ. සනම් සනම් සනම්. ඔය මේක සින්දුවක් තිබුණා නම් මරු ගයිස් සින්දු ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න මං. අර ආතල්ලේ සින්දුවක් වගේ අර ට්‍රක් ගේම් එකක් තියෙනවා ගණන් නම් ගේන්න. පහළ කමෙන්ට් එකක් දාන්න ට්‍රක් ගේම් එක ඕන කියලා හරිද? යුරෝ ට්‍රක් සිමුලේටර් නෙමෙයි ඇමරිකන් ට්‍රක් සිමුලේටර්. යුරෝ ට්‍රක් සිමුලේටර් දාගන්න මං බලන්න. ඒක නම් ආතල් ගයිස් ලංකාවේ බස් මොඩ් එක දාගත්තා නම් මම ඇත්තට බස් පිස්සන් නෙමෙයි හැබැයි උනාට බස් පදින්න ආසයි ගේම් එකකින් හරි. අඩෝ සක්කු අටු BMW අප BMW B B B B B B B B. ඉතින් ඇතුළට යන්න බැරිද කොහෙද? BMW වල ලයින් එකක් දැක්කා. අතන BMW එකක් තියෙනවා. BMW ගන්න ගයිස් මං යනවා දැන්. මං හිතන්නේ කාර් අපිට ගන්න පුළුවන්. ඉතින් යන්න ඉතින් යන්න. කොහෙද දැන් BMW එකක් තිබ්බේ? අන්න අතන භාණ්ඩයක් තියෙනවා පේනවා. අපි R press කරලා බලමු. අඩෝ BMW එකක් ගත්තා ගයිස්. සුපිරියක් නේ. අඩෝ BMW M3 Pro කෝප් එකක් ගයිස්. සුපිරිම වණ්ඩියක් බස් වල තියෙන්නේ. ඔන්න ගයිස් බලන කට්ටිය BMW පිස්සෝ නම් ඔන්න ගයිස් ගෙනාවා. හරිද අපි දැන් යන් වේ පොයින්ට් එක දාගත්තේ මෙතන රේස් එකනේ. මෙතන රේස් එක නේ දාගත්තේ. මෙතන රේස් එක දාගත්තේ. මෙතනද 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 නෑ මෙතන නේ. හරි හරි. මෙතන රේස් එක දාගත්තා. අපි යන් ගේම් එකට. තමත් ලයික් කරලා නැත්තම් අනිවාර්යෙන් ලයික් කරන්න. චැනල් එකට ලයික් කරලා සපෝට් එකක් දෙන්න ගයිස්. ඕකේ ඕකේ ඕකේ. ඔන්න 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 ගයිස් BMW එකට නම් ගයිස් සුපිරිම කට්ටම ආදරේ මං. හරිද? මං BMW fan කෙනෙක්. කට්ටම ආසයි කාර් එකට. ඉතින් ගේම් එකෙන් ඔන්න ගහන්න හම්බුණා. ඔන්න ගයිස් පොලිසි බං ටිකක් ඉන්නවා මෙතන. ඉතින් ගයිස් අල්ලමුද පොඩ්ඩක් ටොප් ස්පීඩ් එක බලන්න මේක. ඔන්න ගයිස් අල්ලන්න යන්නේ අද. නයිට් වදිනවද දන්නේ නෑ BMW. අඩෝ වදිනවා. ඒක සිරි ගේම් එක. ගයිස් ග්‍රැෆික්ස් අතින් නම් මැඩ් මිඩ් රේන්ජ් එකේ ඉන්න ගේම් එක. මොකද 2012 කියන්නේ 2013 තමයි GTA V එක ආවේ. ඒ වගේ අවුරුද්දකට කලින් ආපු ගේම් එකක් තමයි මේකත්. ඉතින් හරි ඔයා ලෝඩින් ස්ක්‍රීන් එක දැක්කේ නෑ. ලෝඩින් ස්ක්‍රීන් එකේ තියෙනවා මේක 2012 ඒ ගේම්ස් එක අම්මට අඩෝ ඇනිමේෂන් එක අම්මට සිරි. අඩෝ කාර් එකේ නම් ගන්න දෙයක් නෑ. අඩෝ ඒ දිගිය බලන්න. අඩෝ කාර් එකේ සවුන්ඩ් එක මරු නෑ. මම ඉතින් කාර් එක රිපෙයාර් කරගෙන යනවා. අම්මට රතු පාටයක් හම්බුණා. මොකක්ද දන්නේ නෑ මෙතන තියෙන්නේ මට සීන් එක තේරෙන්නේ නෑ. පොඩ්ඩක් මැප් එක පැත්තට ගිහිල්ලා මේ මෙතන තියෙනවා ගයිස් රේසස් ඒක වෙනස් කරනවා. චෙක් පොයින්ට් අපි මෙතන ඒකෙන් වෙනස් කරන්න පුළුවන්. Z එකෙන් races speed camera jack spots. Jack spots කියන්නේ මොකක්ද දන්නේ නෑ නේ. රේසස් වලට දාගමු. රේසස් අඩෝ ගයිස් තාම මෙන්න මේ හරිය ඉන්නේ අපි. ගොඩක් දුර යන්න තියෙනවා. ඉතින් ගයිස් ප්‍රශ්න කරගන්න එපා. අපි යමු. අපි යමු යමු. මම මේ ගේම් එක රෙකෝඩ් කරන්නේ ගයිස් 2026 හරිද? හයේ ඔයගොල්ලෝ කවුද බලයිද දන්නේ නෑ. අද කවද්ද බං? 3යි 9ද කොහෙද අද? ඔව් 9. ඉතින් මේ ගේම් එක එක්ක 10 එක්ක 11 12 ඔය වගේ දවස් ටිකක වැටෙයි. අපෝ පොලිස් ස්ටේෂන් එක ගියාම ගාඩ් ආතලා ආතලා. අපි ගොඩක් වෙලා යන්න තියෙනවා පොලිස් ස්ටේෂන් එක. You've evaded the Enter cops. cool down. Race or hide to stay out of sight. අම්මට අඩෝ වැදුනා කියන්කෝ. පොලිසියත් එක්ක අපිත් එක්ක පොලිසිය සෙල්ලම් දාන්නේ කොහෙද? නෑ ගයිස් අපි අල්ලන්න යමු සුපිරිම ගැම්මක්. අන්න මේ වීඩියෝ එක සුපිරි නම්. සුපිරි නම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකකුත් දාන්න මොකද්ද කියලා. ඔයගොල්ලෝ කැමති ගේම්ස් කමෙන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලෝ ගේන්න පුළුවන් ගේම්ස් නම් ගේන්න. ඔන්න ගයිස් හීට් එක අපිට නගලා තියෙන්නේ කාර් එකේ. හරිද? ඔය පේනවද මේ මැප් එක ළඟින් හීට් කියලා එකක් තියෙනවා. කාර් එකේ රස්නේ. එතන කාර් එක දාලා යන්න. කැප්පුවා ගැම්මට. හරි මෙතෙන් කාර් එක හදාගෙන යන්න. අටු සුදු කාර් එකක්. කලින් අලුනේ සෙට් වුණේ අපිට. ගායිස් හීට් එක පොඩ්ඩක් නැගලා අපේ බොනට් එක වැදුනා නම් හීට් එක යනවා. Situation update requested. අපි ගායිස් චෙක් පොයින්ට් එක පහු කරා. බෝම්බ ගන්නවා කියන එක ගායිස්. අපි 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 අපි. කිසි ප්‍රශ්නයක් නෑ ගායිස්. අටු පොලිසියට වුණා කියන්කෝ. යන් බැරිද මොකක්ද කරන්නේ මෙතන? බූස්ටර්. බූස්ටර් ද බෝට්. අපි කමක් නෑ මෙතනින් කොහෙන්ද දන්නේ නෑ මතු වෙන්නේ. ගේම් එක කොතනින්ද දන්නේ නෑ ස්ටාර්ට් වෙන්නේ. අපි වුණත් කොහෙන් හරි ස්ටාර්ට් වුණොත් ළඟ තියෙන චෙක් පොයින්ට් එකට යන්. ආඩ් නැති ඉසුන රේස් නේ. අම්මා සිද්ධ. මෙතනින් මම ස්ටාර්ට් වෙන්නේ. මං හිතුවා මෙතනින් වෙන්නේ නැති කියලා. තියන් පොඩ්ඩක් මැප් එක පැත්තට අපි කොයි හරි ඉන්නේ කියලා බලන්න. හරි අපි යන් ළඟම රේස් එකට. මෙතන මීඩියම් රේස් එකක් තියෙනවා අපේ ළඟම. හරි අපි යන් ඒකට. මාරු මාරු මාරු. අඩෝ සකුරා ගස් තියෙනවා ගයිස්, පට්ට ලස්සනයි. ග්‍රැෆික්ස් හයි දාලා ගහන්න තිබුණා නම් පට්ට කැමති වුණා. මම ඔයාලට ග්‍රැෆික්ස් ටික පෙන්නන්නද මං දාලා තියෙනවා. මෙන්න මෙතන තමයි සෙටින්ග්ස් තියෙන්නේ. මෙතන සෙටින්ග්ස් යටතේ ග්‍රැෆික්ස් වලට ගියාට පස්සේ රෙසලූෂන් එක නම් හයි දාලා තියෙන්නේ මිරර් බ්ලර් කරලා තියෙන එක, ෂැඩෝස් ලෙවල් එක හයි දාලා තියෙන්නේ, කැමරා මේ මං දීලා තියෙන්නේ. බලන්න මෙන්න මේ ඔක්කොම ලෝ දාලා තියෙන්නේ. හොඳයි, මෙන්න මේ පොඩ්ඩක් හයි ෂැඩෝ, හයිලයිට් ෂැඩෝස් ඔන් කරගන්න පොඩ්ඩක්. හරි, මෙන්න මේක තමයි දැන් අපිට දාන්න තියෙන්නේ. හරිද? හයිලයිට් ෂැඩෝ පොඩ්ඩක් දානවා. ඔන්න ගයිස් ගේම් එක. සුපිරියක් නේ ගයිස් මේ ගේම් එක. අම්මට මෙන්න ගයිස් රේස් එක, මෙන්න රේස් එක. හරි, ඔන්න ගයිස් රේස් එකට ඇප්ලයි වුණා. ඔන්න ගයිස් ෆයිනලි අපේ රේස් එක. පියන් ඉස්සරහට. එන්න ගයිස් අපිට ෆස්ට් වුණොත් 12000ක් හම් වෙනවා SP කියලා එකක්. බලා ගන්න බැරි වුණා. හරි. අටෝ අටෝ අනිත් පැත්ත ගහලානේ පේන්නේ, අනිත් පැත්ත ගහලානේ පේන්නේ ගයිස්. ඔයාලා පොඩ්ඩක් ඔන්න අනිත් පැත්ත ගහලා බලන්න හරිද? මොකද දන්නේ මේ අනිත් පැත්ත ගහලා පේන්නේ සීන් එක. අඩේ මොකක් හරි අමුණක්ද අපි? මේ අනිත් පැත්ත ගහලා නෙමෙයි පේන්නේ ඔක්කොම. ඊ වගේ අතින් මොකුත් තිබුණේ නෑ. පිස්සු නටනවනේ මේ ගේම් එක. අඩෝ සුපිරි වාහන ටිකක් යනවා. අඩෝ රේස් එක අපි දිනන්න පුළුවන්ද කියලා බලමු. ඔන්න ගයිස් වාහන ගහලා දිනන රේස් එකට. හරි ගයිස් එකෙක් ඉස්සර කරගත්තා, එකෙක් ඉස්සර කරගත්තා. අඩේ රෝස පාට මොකද්ද? නිල් පාට. පාටක් නෑ ගයිස් දැන් පාටක් අමතක වෙලා තියෙන්නේ. මේ අම්මට අඩෝ ඉවරයි ගයිස් රේස් එක පරාදයි සීන් එකක් තියෙන්නේ. අල්ලමු අල්ලමු මේක නයිට්‍රස් නැද්ද? නයිට්‍රස් නැද්ද? ඔන්න ගයිස් අපි බලමු පොඩ්ඩක්. ලැප් එක අපි අටවෙනි ගයිස් දැන්. අම්මට. අඩෝ ගයිස් පොඩ්ඩක් මට ඩ්‍රයිවිං අවුල්, මොකද ගේම් එක ගත්ත ගමන් ඒ නිසා. අරුන් ගයිස් එන දුර ඉන්නේ. අපි ඉමු මේක බැරුණොත් තව ගේම් එකක්, තව රේස් එකක් try කරලා බලමු. බෑ අපි මෙහෙම කරමු ගයිස්. අපි මෙතන තියෙනවා රීට්‍රයි කියලා එකක්. අන්න ඒක දෙමු. මොකද ගයිස් මේක කොහොමත් පරාදයි මං දන්නවා. හරි. ඔන්න ගයිස් ෆස්ට් වුණොත් 12000යි, සෙකන්ඩ් වුණොත් 8000යි, තර්ඩ් වුණොත් 4000යි SP කියලා දැන් ගේම් එකේ සල්ලි වලින් තියෙන්නේ. අපි යන්. ඔන්න ගයිස් මුලින් ඉඳන් තමයි අපි වීඩියෝ එක දැන් කරන්නේ. ඔව් යන්. කිසි ප්‍රශ්නයක් නෑ. කොහොම වීඩියෝ එක කරගෙන යන්. ග්‍රැෆික්ස් නම් ගයිස් අවුලක්ම නෑ. ඔයගොල්ලෝ පොඩ්ඩක් 720 වගේ දාලා බලන්න. මොකද 480 වුණත් කමක් නෑ පොඩ්ඩක් දාලා බලන්න ග්‍රැෆික්ස් එකේ පොඩ්ඩක් ඔයාලා ක්වොලිටි එක ගන්න. හරි. PC එකේ බලද්දි නම් කොහොම හරි 720 වත් දාලා බලන්න. මොකද PC එකේ වල බලද්දි මේ ගොඩක් කට්ටිය ෆෝන් එකෙන් දැන් බලන්නේ. PC වල බලද්දි මේ කම්පියුටර් ලැප් එක හරි මොකක් හරි බලද්දි ක්වොලිටි එක අඩු වෙනවා. හරි. ඒ හින්දා මේ ලැප් එක හරි බලද්දි 720ක් දාලා බලන්න. හරි 1080ට එනවා. 1080 පික්සල් ද මන් දන්නේ නෑ. හරි P තමයි දෙන්නේ. දුඩු දුඩු දැක්කද ගයිස් මගේ වැරද්දක් නෙමෙයි මේ පිටිපස්ස ආපු එක වැද්දුවා වැදිලා. ඔන්න ගයිස් යනවා ගොඩ. හරිද? ඔබ දෙන්න එක දෙන්න. ඔන්න ගයිස් ඉතින් කොහොමද ගයිස් වන්දි එක? දැන් අපි කිරි ටොයි එකට කියනවා. රවුන්ඩ් කීයක් තියෙනවද දැන්? නෑ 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 ඉස්සරහට යන්න. ඉතින් ගයිස් මේ මිෂන් එක ගහලා නවත්තන්න මොකද මේ වීඩියෝ එක දික් වෙන නිසා. හරිද? ඉතින් ගයිස් ඇවිල්ලා තියෙන්නේ අපි පොඩ්ඩක් ළඟටම මං හිතන්නේ අපි 6 වෙනියා. ඔය උඩම තියෙනවා පොඩ්ඩක්. අටු මං මේක ඇතුලෙන් දාන්න ගියේ ඔයි. දැන් 8 වෙනිය මං මේ දාන්න ගියද මං කිව්වේ 8 වෙනිය. මං නේ ගයිස් මේක පරා වුණත් බය නෑ. ටික රේස් එක ප්ලේ කරන්න අපි ඊළඟ වලින් තමයි බලන්න. ගයිස් 7 වෙනිය වෙනවා. හරි. ඔන්න ගයිස් 7. අඩෝ බෑ. ඒක නම් ගයිස් මගේ වැරද්දක් නෙමෙයි. ඊට පස්සේ කාගේ වැරද්දක් නෙමෙයි මේ හිතන්නේ වාහනේ මේ ඩැමේජ් වෙච්ච නිසා පොඩි අවුලක් කියලා තියෙනවා. මං නේ ගයිස් ඒ 7 වෙනිය, 8 වෙනිය, 7 වෙනිය, 8 වෙනිය, 7 වෙනිය. ඌ මොකද මුන් ගහන්නේ පිටිපස්සෙන් ඇවිල්ලා. අඩෝ පාර වැරදුනා, පාර වැරදුනා, පාර වැරදුනා. දැන් නම් ගයිස් ඉවරයි. උඩු විතර බැලුම් ගහන්න වෙන්නේ දැන්. බලන කට්ටියන්ගේ ෂොට් කට් යන්නේ ෂොට් අඩෝ. අඩෝ අඩෝ. No, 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 no. හරි රවුන්ඩ් තුනයි ගයිස්. හරිද? මේ තුන්වෙනි රවුන්ඩ් එක යන්නේ අටු අඩෝ කී විදිය පස්වෙනි ගයිස්. මං කියවන හයවෙනි වුණොත් ඇති කියලා. පහ ගයිස්. හරි තුනවත් වුණා නම් එකක් ගයිස්. හරිද? අපිට ගයිස් 31205ක් හම්බුණා XP. දැන් ගයිස් පොඩ්ඩක් කාර් එක නවත්ත බලමු. අඩෝ දැක්කද මං යන ස්පීඩ් එක? පටු. දැන් මට රිවර්ස් කරන්න වැදුනා කුඩු වෙන්න. ඔයගොල්ලන් පිටිපස්ස හදා ගන්න තැනක් තියෙනවා. නෑ. BMW guys ඉස්සරහ බලන්න විදියක් නෑ මම දන්නේ නෑ මොකද. චේන්ජස් නෑ ඇත්තටම. අපි යමු පොඩ්ඩක් සෙටින් පැත්තට. මෙතන සෙටින් පැත්තට ගිහිල්ලා ගේම් ප්ලේ වලට යන්. කීබෝඩ් වලට ගිහිල්ලා අපි යමු පොඩ්ඩක් හෑන්ඩ් බ්‍රේක් තියෙනවා. මොකද්ද? හෝන් එක E එක නයිට්‍රස් ඉස්සරහ එක. හරිද? Sport player, sport player, sport player නේ. ස්පොට් ප්ලේයර් ටැබ් එක. හරිද? නෑ ටැබ් එක නෙමෙයි. ටැබ් එක තමයි ගයිස් එහෙම තියෙන්නේ. නෑ මං ටැබ් එකට දාලා තියෙන මැප් එක. හරි අවුලක් නෑ. ස්වාම්කා ස්වාම් කියන්නේ නෑ. Skin music track change camera rotate camera left del එක නෑ ගයිස්. හරිද? ඩෙල් කියන්නේ delete. Rotate camera right P G D, P G D N. හරි page down එකෙන් E N D rotate camera down, del එකයි P N, E N D එක. හරිද? මෙන්න මේ ඒ බටන් තුන. හරි, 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 හරි. දැන් හරි. ඔන්න ගයිස්. ඔන්න ගයිස්. ඔන්න ගයිස්. මොකද ලයින් එක තියෙනවා ගයිස් කාර් එකෙන් කොහොමද? ලයින් එක රැකගෙන ඉන්නේ අපි. හරි දැන් නම් ෂොට් එක හම්බුණා. පොඩ්ඩක් ඉස්සරහ පැත්ත බලමු කාර් එක කොහොමද කියලා. අම්මට වෙයි. අඩෝ අඩෝ. මේ ගයිස් රෑට මරු හරිද? අපි පොඩ්ඩක් මැප් එක පැත්තෙන් පොඩි රවුමක් දාලා ආදරයක් කරගෙන වීඩියෝ එක ඉවර කරලා දාමු. අපි ඊළඟ ගේම් ප්ලේ එකෙන් මිෂන් ටිකක් ගේමු. මොකද මට මේ ගේම් එක පොඩ්ඩක් දුර වෙන්නත් ඕන. ෆෝසා හොරයිසන් ගහන්න බැරි කට්ටියට සුපිරි ගේම් එකක් තමයි මේක. නේ මොකක්ද? ඔව්, ආ ස්පීඩ් කැමරා, ස්පීඩ් කැමරා. සරි, ස්පීඩ් කැමරා එකක් තියෙන්නේ. ඉතින් ගයිස් වටෙන් පිටින් අපේ අම්මා පොල් ගහනවා. පොල් ගහනවා. මේ සද්ද ඇහෙනවද දන්නේ නෑ ඔයගොල්ලන්ට. ඒවත් ගණන් ගන්න එපා ගයිස්. මොකද ගෙදර වල උයන්න ඕන, අපි කන්න ඕන, බොන්න ඕන, ආතල් එකේ ඉන්න ඕන. ඒක නිසා හරි, පස්සත් ඉවරයි. පස්ස නම් නිකන් තැරි ගහලා තියෙ අඩෝ. පස්ස තැරි ගහලා නේ ගයිස්. පස්ස කැතයි නේ. මම ඊයේ ස්පොට් කඩාගෙන යන්න දන්නේ. ආ. අනෝ අම්මට ගල් ටික හරි. ෂොට් එක හරි පාර. අම්මා හරි ගයිස්. ආතල් නෑ අපි මේ දෙක ඉන්නේ. ඔබ ආතල් එකේ පැදලා බලමු. EA sport කඩාගෙන. වතුරට මොනවා වැටෙන්නේ. හරි ෂොට් එක. අපි වෙන මෙතනින් පොඩ්ඩක් දාලා යන්න. ඉතින් ගයිස් ඔන්න මම වීඩියෝ එක ඉවර කරන්න තමයි යන්නේ දැන්. හරිද? මිෂන් එක ප්ලේ කරා පස්වෙනියා වුණා. ඔයගොල්ලන් නෑ පස්වෙනියා හරි වුණා නැත්තම් අම්මට මොකද කාර් එකක් තිබ්බා. කොහොම බලන්න. වීඩියෝ එක හොඳ කරගන්න අනිවාර්යෙන්. මමත් දැන් BMW එක පැත්තේ නේ. මොකද්ද මේ වගේ? එපා එපා එපා. ඒක ස්ක්‍රීන් ලැබ් එක කොච්චර ලස්සනද සුන්දරද බලන්න. අපි යම් කාර් එක හදාගෙන මෙන්න මෙතනින් වීඩියෝ ඉවර කරලා දාමු. හරි ගයිස්, ඔයගොල්ලෝ තාම මගේ channel එක like කරලා subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම subscribe කරන්න, like කරන්න. අදට ගිහින් එන්න ඔයගොල්ලන්ට සුබ දවසක්..